ලංකාවේ ගීත වංශයේ මුදුන් මල්කඩ හැටියට විශේෂයෙන්ම මේ සුභාවිත ගීතේ මුදුන් මල්කඩ හැටියට බොහෝ දෙනෙක් හඳුන්වන නිර්මාණවේදියෙක්ගේ ගීයක් තමයි දම්මෙක බණ්ඩාර මහත්මයා අපි මේ තෝරාගන්නේ. පණ්ඩිත ඩබ්ලිව් ඩී අමරදේවයන්ගේ ගීතයක්. අනුසක මේ ගීත සංගීතමය ගීත. දැන් මේ ගීත අපිට හමුවන්නේ සෝමදාස ඇල්විටිගල සූරීන් සංගීත අධ්‍යක්ෂණය කළ සත්සමුදුර චිත්‍රපටිය. දැන් සත්සමුදුර චිත්‍රපටිය කතාව අමතක වුණාත් කෙනෙකුට සත්සමුදුරේ අමතක නොවන ගීත දෙකක් තිබෙනවා. එකක් තමයි සිනිඳු සුදුමුදු තලාවේ පිපෙන පෙනුපෙනු සිනාසේ. මහගම සේකර මේකට ලියන්නේත් වචන ටිකයිනේ. වචන ටිකයි. මේක තිබෙන්නේ මිනිස් හඬ සහ සංගීත තනුවත් එක්ක කරන ලොකු ගනුදෙනුවක් තිබෙන්නේ සිනිඳු සුදුමුදු තලාවේ කියන නිර්මාණ. මේ වචන බොහොම පොඩ්ඩයි තියෙන්නේ. සිනිඳු සුදුමුදු තලාවේ පිපෙන පෙනුපෙනු සිනාසේ. ගැඹුරු සත් සමුදුරු පතුල බිඳ බුර බුරා නැගි කුරේරු ජලකඳ දෙරණ සම්පත බිලිගැනීම වගේ වචන ස්වල්පය. සංගීතයට වැඩි ඉඩක් තිබෙනවා. මේ අපි අහන්න හදන ගීතයත් එහෙමයි. දැන් අපි සාමාන්‍යයෙන් දකින විදිහට මේක අන්තරා කොටස් දෙකක් නැහැ. මේක ලියන්නේ ශ්‍රී ගුණසිංහ. ශ්‍රී ගුණසිංහ කියලා කියන්නේ ගීත රචකයෙකු නොයි. මේ චිත්‍රපටි අධ්‍යක්ෂකවරයා තමයි ශ්‍රී ගුණසිංහ. ශ්‍රී ගුණසිංහ කියලා කියන්නේ කවියේ. කවියෙක් හැටියට ඔහු එකල දැඩි ප්‍රහාරයට ලක් වෙච්ච කවියෙක්. ශ්‍රී ගුණසිංහ. ඒ කොයි කාලේද? 1960 දශකයේ. ශ්‍රී ගුණසිංහට බොහෝ අනික් කවිය විචාරකයෝ කිව්වේ මෙයාගේ කවි යකඩ ඇන. ඒ කියන්නේ මේ විඳ ගන්න අමාරුයි වගේ දෙයක්. කපා ගන්නත් බෑ, හැපුවට දිරවන්නෙත් නෑ. දිරවන්නෙත් නෑ. මොකද හරි සංකේතාත්මකයි. දැයාගේ තියෙනවා පේරාදිරි නියඟ කියලා කවි පන්තියක්. මේකේ වතුර ඉඳිලා මහවැලි ගඟ ගලන හැටි කියන්නේ මෙහෙම. ඇල්ල දුල්ලවල බඩ ගාන්නේ මහ පොළොවේ ලූදියයි. ගස් වැල් වලින් පුපුරලා දලුලන්නේ මහ පොළොවේ ගින්දරයි. දැන් මේ වගේ වචන පාවිච්චි කරන ලබන්නේ. එතකොට ඊළඟට ශ්‍රී ගුණසිංහ මේ සංකේත සහ රූපක කියලා දේවල් තියෙනවා සාහිත්‍යයේ. විශාල වශයෙන් කියන දේවල් විස්තර කරන්න පාවිච්චි කරන කෙටු යෙදුම් සංකේත. උපමාවක් වගේ සමාන කරන්න නැතුව කෙලින්ම කියනවා නම් අපි දන්නවා අනුසක රූපක. දැන් සඳ වැනි මුහුණ කිව්වොත් උපමාවක්, සඳ මුහුණ කිව්වොත් රූපකයක්. තාරකා බඳු ඇස් කිව්වොත් උපමාවක්, තාරකා ඇස් කිව්වොත් රූපකයක්. කැවුමක් වගේ මූණක් කිව්වොත් උපමාවක්, කැවුම් මූණක් කිව්වොත් රූපකයක්. බෝක්කුවක් වගේ කටක් කිව්වොත් උපමාවක්, බෝක්කු කටක් කිව්වොත් රූපකයක්. දැන් එතනදී මේ දෙකම පාවිච්චි කරනවා ශ්‍රී ගුණසිංහ. මෙතන තියෙන ප්‍රේමයක බිඳ වැටීම වියෝව පිපුණු කුසුම පරවුණා. ඒ තමයි හදවතේ ඇතිවෙච්ච ආදරේ. බඹර කිංකිණි ගොළු වුණා. කුසුමක් පිපුණා නම් කුසුම වටේ බඹරුණක් දෙනවනේ. එහෙනම් කුසුම පරවුණාම බඹර නාදයට නැගුර යනවා. මුතු කැට සුද සැඟ වුණා. දැන් මේක මේ මුහුදා සම්බන්ධ චිත්‍රපටයක් නේ. සත් සමුදුර මුතුපා මුතුවල මුතුපාටත් නැතුව ගියා. ඒ කියන්නේ සිනහව මේ දත්නේ මුතුවලට සමාන කරන්නේ. එතකොට සිනහවත් එක්ක පේන දත්වල තිබුණු සුදත් නැතුව ගියා. මුතු කැට සුද නැති වුණා. ඒත් එකම හසරැලි වියලි ගියා. ඒ කියන්නේ දුකෙන් දුකට පත් වුණා. ඔන්න සංකේතය අවසන් කරනවා. ඊට පස්සේ ශ්‍රී ගුණසිංහ රූපකවලට බහිනවා. සිතක නැගින්නු පෙම් රළ පෙළ. දැන් මූද නෙමෙයි මේ රළ නැගින්නේ. සිතේ නැගෙනවා ප්‍රේමය නැමති රැලි. වෙරළ වැළඳ නිල් දෑසක. සිතේ නැගුණු ප්‍රේමය නැමති රැල්ල නිල් දෑසක් නැමති වෙරළෙ හැපුණා. ඒ කියන්නේ මේ ආදරයක් සම්බන්ධ ගනුදෙනුවක්. ආදරවන්තියක් හා සම්බන්ධ ගනුදෙනුවක්. එහෙනම් පෙම් රළ පෙළ සිතෙහි නැගුණු නිල් දෑස නැමති වෙරළෙ හැපිලා මොකද වුනේ? සතුටු පෙන බුබුලු නැගුණාද? නෑ. කඳුළු වලට පෙරළුණා. දැසි අඳුර කැටි වුණා. අන්න අඳුරෙන් අඳුරටම ජීවිතේ ගමන් කරා. බලන්න ඇල්විටිගල සූරීන් මේකට මොනතරම් දැන් වචනෙන් කියන පරාජිත ගුණය සංගීතයෙන් මතු කරනවා. මේ සංගීතය සහ මේ වචන අහන් ඉන්නකොට මෙතන මහා හැල්ලක් නෑ. අපේ හදවත් ඇතුළට
මේ විරහ වේදනාව අපේ ජීවිතේ බලාපොරොත්තු කඩවෙච්ච තැන් ප්‍රාර්ථනා සුන් වෙච්ච තැන් ප්‍රියන් වෙන් වෙච්ච තැන් මේ සියල්ල එක තප්පර කීපයක් ඇතුලේ මෙනෙහි කරන්න සමත් වෙනවා ශ්‍රී ගුණසිංහයන් සහ සෝමදාස ඇල්ලුටිගේ සූරීන් ඒ දෙන්නගේ සංයෝගයට කවුද ඊළඟ සාධාරණ ඉෂ්ට කරන්නේ ගයනපු ගීතේ ගයපු පණ්ඩිත අමර දේවයන් ත්‍රිපුද්ගල සුසංයෝගය ඔබ කියවන්නේ ශ්‍රී ගුණසිංහයන් බොහොම දෝෂ දර්ශනයට ලක් වුණා කියලා ඔහුගේ කවීත්වය පිළිබඳව හැබැයි මේ වචන දිහා බලද්දී නම් මට හිතෙන්නේ මෙතනදී හරි මට සිලිටුව ඔහු තමන්ගේ අදහස කියලා තියෙනවා කියලා ඔබට අනුව ඒක එහෙමද නැත්නම් වෙනත් අදහසක් නෑ ශ්‍රී ගුණසිංහ ඒ දෝෂ දර්ශන ලක්ුණේ කවිවලදී මෙතනදී ඔහු උත්සාහ කරනවා ගීයක් සංගීතමය භාවයන්ට සුදුසු වචන නිර්මාණ කරන ඒක චෝදනාවක් විසක් අපි ඒක පිළිගත්තේ නැහැ ශ්‍රී ගුණසිංහගේ යම් අදහසක් ඒක අදහසක් පහර ගහුවට ශ්‍රී ගුණසිංහගේ කවි තමයි පස්සේ කාලේ පරාක්‍රම කොඩිතුවක්කු රත්නශ්‍රී විජේසිංහන්ට පවා ඒ පාර තමයි වුන් කපාගත්තේ හැබැයි සේකර මදමාවතේ හිටියේ සේකරගේ වචන හැම එකම තියෙනවා මෙන්න මේ ಗುಣ දෙක බුද්ධි ගෝචර සහ භාව ගෝචර බුද්ධියට ගොදුරු කර ගැනීම සහ හදවතට ගොදුරු කර ගැනීම ඉතින් මේකෙත් ශ්‍රී ගුණසිංහයන් ප්‍රවේශ වෙනවා අන්න එතෙන්ද බුද්ධි ගෝචර භාවය සහ භාව ගෝචර භාවය අර අපි කියන්නේ ගේය පද කියලා ගැයීමට සුදුසු පද ගැයීමට සුදුසු පද හොඳයි අපි මේ ගීතය හමු ශ්‍රී ගුණසිංහයන් මේ ගීතය රචනා කළේ සෝමදාස ඇල්විටිගලගෙන අපට හිටපු බොහොම විශිෂ්ට සංගීතඥයෙක් පණ්ඩිත WD අමරදේවයන් එදා ගැයූ ගීතය අද ප්‍රවීණ සංගීතවේදී නාලක අංජන කුමාරගේ හඬින් NLB ප්‍රාර්ථනාවේදී අපි අහමු. ඔව් අනුෂ්ක මේ ගීතය නිදර්ශන ගීතයක් හැටියට මම ගායනා කළත් යුතුකමක් තියෙනවා පණ්ඩිත අමරදේවතුමාට උපහාරයක් දක්වමින් මේ ගීතයේ මුල් අයිතිය සංගීතවත් කරපු සෝමදාස ඇලිටිකල් මහත්මයා පද රචකයා පණ්ඩිත අමරදේවයන්ට අයිති මේ ගීතය නිදර්ශන ගායනක් හැටියට ගායනා පමණයි එතුමල්ලට උපහාරයක් වේවා ප්‍රවීණ දේවන්ත සංගීතඥයන් ඒ කලාවගේ සාධාරණයක් මේ වැඩසටහන් තුළ මේකට කළ නොහැකි වුණත් අපි සුළු වශයෙන් හෝ මේ රසවින්දන වැඩසටහනට ගායනා කරමු සහ අපේ කෘතඥතාව ඔබට ඔබේ නොවන නිර්මාණයක් ඔබ ගයද්දී එහි මුල් නිර්මාණකරුවන් සිහිපත් කළා ඔවුන්ට පූර්ණ ගෞරවය උපහාරය පුද කළා තමයි ඔබ මේ ගී ගායනා කරන්නේ එයට ඒ ගුණයට අපේ උත්තමාචාර්ය අපි ගීතය හමු Pipunu kusum parvua Pipunu kusum parvua bamr kikini koluna mutu kata suda sangavuna hasrali viyali giya hasrali Vilia Pipunu kusu parvua S
සිතකනකි පෙම්රල පෙල වෙරල වැලඳ නිල් දැසත සිතක නැගිනේ පෙම්රල පෙල වෙරල වැලඳ නිල් දැසත කඳුළු වලට පෙරළුණා කඳුළු වලට පෙරළුණා මෑත අඳුර කැටි පිපුණු කුසුම පරවුවා කඳු කිකිමි පොළුණා මුතු කට සුද සැඟවුණා හසරැලි වියලි සරලි වියලි පිපුණු කුසුම පරවුවා හොඳයි.